සුබ දවසක්. ඔයා නිදාගෙන ඉද්දින් පුතා ගොඩක් කට්ටිය වැඩ කරලා තියෙනවා. ඇයි? මේ වෙබ්සයිට් එකේ විතරක් ලංකාවේ කට්ටිය ලක්ෂ 11ක් වැඩ කරනවා. ලක්ෂ 11ක් මේ වෙබ්සයිට් එක ඇතුලේ වැඩ කරනවා වගේම මේ වෙබ්සයිට් එක ඇතුලේ ලංකාවේ කට්ටිය ජෙනුවින් විදිහටම earn කරලා තියෙනවා. ඒ වගේම මේ වෙද්දින් ජෙනුවින් විදිහටම work from home කියන concept එක ඇතුලේ earn කරනවා. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එකේ මේ වෙද්දින් ලංකාවේ 4500කට එහා වැඩ කරනවා. 4500කට එහා වැඩ කරනවා වගේම ඒ 4500ම ජෙනුවින් විදිහේ earning වලට මේ වෙබ්සයිට් එක ඇතුලේ ගිහිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මම අද කතා කරනවා ජෙනුවින් concept එකක්, ඒ වගේම ජෙනුවින් process එකක්, ඒ වගේම වෙබ්සයිට් 10ක්. වෙබ්සයිට් 10ක් කතා කරනවා. මේ වෙද්දින් සමහර විට ඔයා ඉගෙන ගන්නවා ඇති, සමහර විට මේ වෙද්දින් ඉගෙනගෙන ඉවර ඇති, සමහර විට ඔයා ෂොප් එකක් කරනවා ඇති. no shoe. ඔයාලා ඕන කෙනෙකුට පටන් ගන්න පුළුවන්, ඕන කෙනෙකුට කරන්න පුළුවන් work from home කියන concept එක reality එකක් කරන්න පුළුවන්. නැත්තම් මේ කට්ටිය මේ විදිහට success වෙන්න විදිහකුත් නැහැ. මම අද method එක කියනවා. වැඩ කරන නොකරන එක වාගතේ ඔයා වැඩ කළේ නැතත් අනික් කට්ටිය වැඩ කරනවා. ඒකයි මම කිව්වේ. ඔයා බෑ කියද්දින්, ඔයා නිදාගද්දින් අනික් කට්ටිය වැඩ කරනවා. අනික් කට්ටිය වැඩ කරලා සක්සස් වෙද්දින් සමහර විට ඔයාගේ කන්සර්න් එක අනේ ඔය work from home කියන concept එක හරියන්නේ නැහැ. එහෙම නැත්නම් ඕක ඇතුලේ සක්සස් වෙන්න බෑ. ඕක කරන කට්ටිය නැහැ. එතකොට මේ කට්ටිය කවුද? මේ කට්ටිය එහෙම නැත්නම් ඔයා හොඳට මතක තියාගන්න ලංකාවේ ගොඩක් කට්ටිය සක්සස් වෙන මෙතඩ් එක එහෙම නැත්නම් සක්සස් වුණාට මෙතඩ් එක කියන්නේ නැහැ. හැබැයි නමුත් SL online bro විදිහට මම හැමදාම කියනවා හරි මෙතඩ් එක මම හැමදාම try කරනවා ඔයාට දෙන්න. කොහොම නමුත් online business කියන concept එක reality එකක්. ඒක real විදිහටම earn කරන්න පුළුවන් work from home කියන concept එකකින්. හරි. අපි කතා කරමු පළවෙනි website එක. මේ website එකේ නම තමයි spoonflowers.com. සමහර විට අද වෙන්න ඕන අහන්නේ. කොහොම නමුත් යන්නකෝ spoonflowers.com එකට ගියාට පස්සේ options දෙකක් ඇතුලේ කරන්න පුළුවන්. options දෙකක් ඇතුලේ පළවෙනි option එක එහෙම නැත්නම් website එකට ගියාට පස්සේ මෙන්න මෙතනින් තියෙනවා design challenges කියලා option එකක්. design challenges. එතනට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි. මොකක්ද එහෙම නැත්නම් spoonflowers එකේ design challenges. ගියාට පස්සේ බලන්න පුළුවන් මේ වෙද්දින් current challenges. ඒ කියන්නේ මේ වෙද්දින් open වෙලා තියෙන challenges. open වෙලා තියෙන challenges. මේ challenge එක ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් මේක උඩ click කරාට පස්සේ මොකද්ද challenge එකකින් දේවට බලන්න පුළුවන්. challenge එකක්, competition එකක්. ඇයි competition වලට බයයිද? ඔව් competition වලට බයයි නම් competition එකට බයයි නම් online business කියන concept එක හොයන්න එපා. මොකද මේක competition field එකක්, competitive field එකක්. ඒ වගේ competitive එකේ advantage එක අපිට ගන්න පුළුවන්. ඔය ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වේවි සම්පූර්ණයෙන් මේ challenge එක ගැන විස්තරේ. challenge එක ගැන විස්තරේ බලා ගන්න පුළුවන් වගේම මේ challenge එක ඔයා win කළොත් ඔයාට හම්බ වෙන ගාණ. first place එක, second place එක, third place එක, fourth place to 10th place එහෙම නැත්නම් ඔයාට කොච්චරක් ගෙවනවද? එහෙම නැත්නම් first place to 5th place එකට කොච්චරක් ගෙවනවද කියන සම්පූර්ණ විස්තරය ඔයාට identify කරගන්න පුළුවන්. identify කරගෙන ඔයා කැමති නම් එහෙම නැත්නම් මෙන්න මේ current challenge එකට participate කරන්න ඔයාටත් පුළුවන් participate කරන්න designer කෙනෙක් විදිහට. designer කෙනෙක් විදිහට participate කරන්න පුළුවන් වගේම මේක ඇතුලේ තියෙන challenges live mode එක එහෙම නැත්නම් open mode එක වගේම close mode එකේ තියෙනවා. ඒක time to time change වෙනවා. time to time change වෙනවා වගේම මේකේ දෙවෙනි option එක තමයි මේ website එකේ ඇවිල්ලා ඔයාලට designer කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේක ඇතුලේ අපිට earn කරන්න පුළුවන් artist කෙනෙක් විදිහට ඇවිල්ලා වැඩ කළා. artist කෙනෙක් සමහර විට ඔයා wallpaper creator කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ගිහිල්ලා බැලුවට පස්සේ identify කරගන්න පුළුවන් වෙයි මේක ඇතුලේ අපිට කොහොමද earn කරන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් එහෙම නැත්නම් අපිට sale process එකකට අපිට designer කෙනෙක් විදිහට participate කරන්න පුළුවන්. designer කෙනෙක් විදිහට participate කරාට පස්සේ ඔයාට ගෙවන commission එක ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහේ commission structure එකක් ඇතුලේ ඔයාට මේකේ participate කළොතින් එහෙම නැත්නම් designer කෙනෙක් artist කෙනෙක් විදිහට ඔයා ඇවිල්ලා මේකේ website එක ඇතුලේ වැඩ කළොතින් ඔයාට මේ website එක ඇතුලේ මෙන්න මේ විදිහේ commission structure එකක් ඇතුලේ ඔයාට pay out කරනවා. එහෙම නැත්නම් ඔයාගේ sales වලට. ඔව් පළවෙනි website එක මේ විදිහට තියෙනවා. මේ වෙද්දින් ඔයා දන්නවා second website එක. second website එක people's power. කවුද මේ වෙද්දින් people's power එකේ වැඩ කරන්නේ? ඔව් සමහර විට හිතයි people's power එක competitive. ඔව් no show මම හැමදාම කියනවා competition එකට බය නම් ඔව් පොඩ්ඩකට පැත්තකටලා ඉන්න competition එක ඇතුලේ තමයි අපිට win කරන්න පුළුවන්. people's power එක ඇවිල්ලා ඔයාට search කරන්න පුළුවන්. මේ වෙද්දින් ඔයා සමහර විට designing process එක දන්නවා නම් ගිහිල්ලා search කරන්න, ගිහිල්ලා හොයලා බලන්න designer කෙනෙක් විදිහට ඇවිල්ලා මෙන්න මේ website එක ඇතුලේ ඔයාට තියෙන opportunity මාරම ලොකු opportunity
opportunity එකක් තියෙනවා ඩිසයිනර් කෙනෙක් විදිහට low competition marketplace එකක් විදිහට. එහෙම නැත්නම් Upwork වලට වඩා low competition marketplace එකක් විදිහට designers ලට ලොකු opportunity එකක් තියෙනවා මෙන්න මේ website එක ඇතුලේ ඇවිල්ලා ඔයාගේ තියෙන skill එක genuine විදිහටම sale කරන්න. designing කියන skill එක sale කරන්න ඇවිල්ලා බලන්න. ඇවිල්ලා බැලුවට පස්සේ ඔයාට පේනවා මේකේ logo designers ලා flyer designers ලා එහෙම නැත්නම් commonly designers ලට high demand එකක් මේක ඇතුලේ හැදිලා තියෙනවා. high demand එකක් හැදිලා තියෙනවා නම් as a freelancer කෙනෙක් විදිහට ඔයාට පුළුවන් ඇවිල්ලා මෙන්න මේ website එකේ ඇවිල්ලා වැඩ කරන්න. freelancer කෙනෙක් විදිහට එහෙම නැත්නම් මේකේ account එකක් හදාගත්තා account එකක් හදාගෙන ඔයාගේ තියෙන skill එකට මේක ඇවිල්ලා වැඩ කරන්න පුළුවන්. ඔයාගේ gig එක ඕනේ නම් අද දාලා බලන්නකෝ මේක low competition marketplace එකක්. මාරම ලොකු orders ප්‍රමාණයක් ඔයාට ඒවි designer කෙනෙක් විදිහට මේ website එකට આવොත් මේ දෙවෙනි website එක. ඒ වගේම තමයි තුන්වෙනි website එක. තුන්වෙනි website එකේ නම තමයි designhill.com. designhill.com එකට එන්න පුළුවන්. ආවට පස්සේ මේ website එක ඇතුලේ options දෙකක් ඇතුලේ earn කරන්න පුළුවන්. options දෙකක් ඇතුලේ earn කරන්න පුළුවන් වගේම ඔයාට ගියාට පස්සේ මෙන්න මේ website එකේ යටටම යන්න. යටටම ගියාට පස්සේ මෙන්න මේක ඇතුලේ තියෙනවා මෙන්න මෙතන graphic and logo design contest කියලා option එකක්. මේ option එකට යන්නකෝ. මේ option එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වේවි design hill එකේ මේ විදිහට එහෙම නැත්නම් ලොකු contest. එහෙම නැත්නම් මෙන්න මේකේ තියෙන්නේ. එහෙම නැත්නම් මේකට ගියාට පස්සේ ඔයාලට identify කරගන්න පුළුවන් වේවි කට්ටිය එනවා. එහෙම නැත්නම් මේකේ client ලා ඇවිල්ලා මේ කට්ටියන්ට ඕන වෙනවා වැඩක් කරගන්න. ඕන වෙනවා වැඩක් කරන්න. එතකොට මේක ඇවිල්ලා post කරනවා. එතකොට මෙන්න මේකේ ඇතුලේ ඉන්නවනේ freelancers as ඔයා වගේම මම වගේම තවත් freelancers ලා ඉන්න. freelancers designers ලා ඇවිල්ලා මොකද කරන්නේ? design hill එකේ මේ වගේ දාන competition එකක්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ design contest එකකට මේ වගේ ප්‍රොපෝසල් එකක් ආවට පස්සේ අපිට කරන්න තියෙන්නේ මොකද්ද? මෙන්න මේ විදිහට ප්‍රොපෝසල් එක තියෙනවා. ප්‍රොපෝසල් එකේ ගියාට පස්සේ මෙතනදී බැනර් එකක් ඒ වගේම වෙබ්සයිට් ඩිසයිනින් රික්වයර්මන්ට් එහෙම නැත්නම් ඔයාලට පේනවා ඉතින් ස්පෝර්ට් ලෝගෝ ඩිසයින් රික්වයර්ඩ් කියලා ඔප්ෂන්ස් තියෙනවා. ඔප්ෂන්ස් තියෙනවා වගේම අපි එනවා. අපි ඇවිල්ලා මෙන්න මේ වැඩේට අපි කැමති නම් අපිට පුළුවන් නම් අපිට කරන්න තියෙන අපි කියමුකෝ මෙන්න මේ වැඩේට මම කැමති. ස්පෝර්ට් ලෝගෝ ඩිසයිනින් කියන මෙන්න මේ ඩිසයින් එක ලෝගෝ එකක් ඩිසයින් කරන වැඩේට මම කැමති නම් මම ඩිසයින් කරනවා. ඩිසයින් කරලා මම මොකද කරන්නේ? හරි මම මේකට ඇවිල්ලා මෙන්න මේ විදිහට submit designing කියන option එක ඇතුලේ මගේ design එක මම upload කරනවා. design එක upload කරලා මෙන්න මේක එම නැත්නම් ඔයාලට පේනවා ඉතින් දවස් 9යි. දවස් 10ක් 9ක් ඇතුලේ මේක close වෙනවා. close වුණාට පස්සේ ඔයාලට කියවන price එක එහෙම නැත්නම් ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන press price එක $399ක්. ඔයාගේ logo එක මෙයාලා තෝරගත්තොත් මේක ඇතුලේ contest එකක් විදියට ඔයාට කියවනවා මේ කට්ටිය ඒ price එක. ඒක තමයි මෙන්න මේ concept එක වෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේක ඇතුලේ ඇවිල්ලා මෙන්න මේ logo contest එකක් විදියට ඔයාට එහෙම නැත්නම් මෙන්න මේ contest කෙනෙක් විදිහට ඔයාලට පුළුවන් graphic designing පුළුවන් නම් ඇවිල්ලා වැඩ කරන්න. පුළුවන් නම් ඇවිල්ලා වැඩ කරන්න පුළුවන් වගේම ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ website එක ගැන සම්පූර්ණ විස්තරය තියෙනවා. සම්පූර්ණ විස්තරය තියෙනවා වගේම තුන්වෙනි website එක තමයි Design Hill. තුන්වෙනි website එක Design Hill වෙද්දී හතරවෙනි website එක. හතරවෙනි website එක සමහර විට දන්නවා ඇති 99designs.com. 99design.com කියන්නේ designers ලටම හදපු එහෙම නැත්නම් designers ලගේ එහෙම නැත්නම් graphic designers ලගේ skill එක sale කරන්න හදපු place එකක්. sale කරන්න හදපු place එකක් වගේ මේ website එකට යන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ graphic designing කියන concept එකට related වෙන logos වෙන්න පුළුවන් flyers වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඒකට related වෙන ලොකු service ප්‍රමාණයක් මෙන්න මේක ඇතුලේ මේ විදිහට provide වෙනවා. මේක ඇතුලේ මේ විදිහට provide වෙනවා වගේ මේකේ options දෙකක් ඇතුලේ ඔයාට එහෙම නැත්නම් earn කරන්න පුළුවන්. පළවෙනි option එක තමයි freelancer කෙනෙක් විදිහට ඔයාගේ gig එක එහෙම නැත්නම් ඔයාගේ service එක මේකේ list කරන්න පුළුවන් මේ විදිහට. එතකොට ඔයාගේ service එක මේක ඇතුලේ list කරලා තියද්දී ඔයාගේ service එක ගන්න ඕනේ කියලා හිතනවා නම් එහෙම නැත්නම් වෙන කෙනෙකුට ඔයාව hire කරන්න ඕන නම් මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුළේ hire කරන්න පුළුවන් වගේ මෙන්න මේකෙත් අර option එකම තියෙනවා. අර option එක මොකද්ද? එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ contest කෙනෙක් එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකට යටට ගියාට පස්සේ මෙන්න මෙතනින් designing contest කියලා option එක තියෙනවා. designing contest කියන option එක ඇතුලේ මෙන්න මේ විදිහට ඔයාලට ගිහිල්ලා පුළුවන් මෙන්න මේක ඇතුලේ required කරලා තියෙන contest මේ වෙද්දී live mode එකේ තියෙනවා නම් ඔයාලට පුළුවන් ගිහිල්ලා participate කරන්න. participate කරලා මේකේ තර scenario එකමයි ඔයා දාන logo එක වෙන්න පුළුවන්, ඔයා දාන flyer එක වෙන්න පුළුවන්, ඔයා දාන ඩිසයින් එක ඔයා වින් කරාට පස්සේ මේ කට්ටිය කියවන එහෙම නැත්නම් ඔයාලට පේනවා ඉතින් මේ ඩිසයින් එක වින් කරාට පස්සේ $299ක් ඒ වගේම යුරෝ 298ක් මේ විදිහේ contest ඔයාලට පුළුවන් submit කරන්න. genuine විදිහටම submit කරනවා. ඔයාලට පේනවා ඉතින් ලොකු submission එහෙම නැත්නම් ලොකු submissions ප්‍රමාණයක් තියෙනවා. submissions වලින් එකක් තෝරගන්න, සමහර විට දෙක තුනක් තෝරගන්න. ඒ ඔයාගේ competition එකකින් competition එකට change වෙනවා. ඔයා competition එකෙන් win කළොත් no issue ඔයාට ඔයාගේ මෙන්න මේ price එක ඔයාට හම්බ වෙනවා. price එක ඔයාට හම්බ
හම්බ වෙනවා වගේම මේක ඇතුලේ මේක ඇතුලේ ඔයාට වැඩ කරන්න පුළුවන් ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට වැඩ කරද්දී මේක ඇතුලේ ටෝටලි ෆ්‍රී වැඩ කරන්න බෑ. ටෝටලි ෆ්‍රී වැඩ කරන්න බෑ. මේකේ මෙන්න මේකේ charge කරනවා වෙරිෆිකේෂන් එකට. වෙරිෆිකේෂන් එකට charge කරනවා $100ක්. වෙරිෆිකේෂන් එකට account verification එකට $100ක් charge කරනවා. $100ක් ගෙවලා ඔයාට වෙරිෆිකේෂන් කරගන්න පුළුවන්. නම් no issue. ඔයාට වැඩ කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් as a designer කෙනෙක් විදිහට මෙන්න මේ වෙබ්සයිට් එක 99 designing කියන වෙබ්සයිට් එකේ genuine විදිහටම ඔයාට earn කරන්න පුළුවන් වේවි. genuine විදිහටම earn කරන්න පුළුවන් වේවි වගේම මේ වෙබ්සයිට් එක මොකද්ද? මේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් over 1 million ලංකාවේ කට්ටිය වැඩ කරන මේ වෙබ්සයිට් එක මොකද්ද? ඒ වෙබ්සයිට් එක ගැන කතා කරන්න ඉස්සරින් හොඳට මතක තියාගන්න. ඔයාලා ගොඩක් කට්ටිය නිදාගෙන ඉතින් ගොඩක් කට්ටිය රහසෙම වැඩ කරනවා. ඒක තමයි මේ online business කියන concept එකේ හැටි. reason එක තමයි online business කියන concept එක කොයි වෙලාවෙද කරන්නේ කොහෙදීද කරන්නේ කියනද හිතා ගන්න බෑ. සමහර විට අල්ලපු ගෙදර කෙනා කරනවා, සමහර විට ඔයාගේ මේ concept එක දන්නේ නැහැ. ඒක තමයි හැටි. මේ online business එකේ හැටි වගේම online business කියන concept එකට ඔයා ආවොතින් අනිවාර්යෙන් සල්ලි හොයාවි, අනිවාර්යෙන් ඔයාගේ life එක change කරાવી. මොකද මේ concept එක ඇතුලේ ලොකු දේවල් නැහැ. හරියට identify කරගන්න ඕනම කෙනෙක් win කරනවා. win කරන්න යන process එක ඇතුලේ SL online bro විදිහට මම දැකපු දේ ඔයාලට කියන්නම්. කැමති කෙනෙකුට follow කරන්න පුළුවන්. මම කියනවා ඔයාලට online business කියන concept එකට එනවා නම් ඉස්සෙල්ලම පටන් ගමු YouTube channel එකක්. ඒක ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. ඊළඟට පටන් ගන්න පුළුවන් ඔයාගේම කියලා blog එකක්. ඒක ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. මම මේ වීඩියෝ එක ඉවර වෙන්න කලින් ඒක prove කරලා පෙන්නනවා. ඒක prove කරලා පෙන්නනවා වගේම online business කියන concept එකේ drop shipping business එක. drop shipping කියන්නේ වෙන කෙනෙකුගේ ප්‍රොඩක්ට් එකක් අරන් වැඩියට විකුණලා අතරමැදියෙක් විදිහට ප්‍රොෆිට් එකක් ජෙනරේට් කරන බිස්නස් එක. මෙන්න මේ ඩ්‍රොප් ෂිපින් බිස්නස් එක ඕන කෙනෙක් කරනවා ඔන්ලයින් බිස්නස් කියන concept එක ඇතුළේ ඉන්නේ. මෙන්න මේ මාස්ටර් කෝස් එක කතා කරලා තිනවා හරියට කොහොමද ඩ්‍රොප් ෂිපින් බිස්නස් එක කරන්නේ. ඒ වගේම තමයි ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක. සෝෂල් මීඩියා අතේ තියෙනවා නම් ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන් ඔන්ලයින් කියන concept එක ඇතුළේ. ඕනම කෙනෙකුට පුළුවන්. මෙන්න මේ මාස්ටර් කෝස් එක කතා කරලා තිනවා හරියට කොහොමද සෝෂල් මීඩියා Facebook එක වෙන්න පුළුවන්, Instagram එක වෙන්න පුළුවන්. ඔන්න ඔය social media network through ඔයාගේ account එක සල්ලි හොයන තැනට කොහොමද ගේන්නේ කියන දේ. ඒ වගේම තමයි තමන්ගේ business එකක්. එහෙම නැත්නම් freelancer කෙනෙක් විදිහට තමන්ගේ business එකක් කොහොමද start කරන්නේ. ඒකත් මම අද prove කරලා පෙන්නනවා. ඒ වගේම තමයි 5 Upwork වගේ ඕන තරම්. අද මම කතා කරන්නේ freelancer network. මම මෙතනදී network 5ක් විතර කතා කරලා තව 5ක් විතර කතා කරන්න තියෙනවා. එමේ මොනවාද freelancer network. freelancer network වල ගිහිල්ලා අපිට skill එකක් තියෙනවා නම් ඔයා as a graphic designing කියන skill එක ඔයාට අද තියෙනවා නම් ඔයාට පුළුවන් sale කරන්න. sale කරන process එක මෙන්න මේ මාස්ටර් කෝස් එකේ A to Z කතා කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයාට ස්කිල් නැත්තම් පුතේ මේ ගේම් එක වින් කරන්න බෑ. මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන ස්කිල් එක. genuine විදිහටම Photoshop through කොහොමද හදාගන්නේ කියන process එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා WordPress කියන ස්කිල් එක. ස්කිල් develop කරගන්න ඕනේ. එතකොට තමයි ඔයාගේ demand එක වැඩි වෙන්නේ. මෙතන කතා කරලා තියෙනවා WordPress කියන ස්කිල් එක. මෙතන කතා කරලා තියෙනවා Premiere Pro video editing කියන ස්කිල් එක. major skill තුනක් හදලා තියෙනවා මේ වෙද්දී. major skill තුනක් හදලා තියෙනවා. major skill sale කරන්න ඕන places දීලා තියෙනවා, method එක දීලා තියෙනවා. ඒ වගේම major skill practically use කරන්න ඕන method එක මම දීලා තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල පාඩයක් NFT through සල්ලි හොයන විදිහ A to Z කතා කරලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. success වෙන්න ඕනේ කියලා හිතනවා නම් ඕනම කෙනෙකුට ඇවිල්ලා පුළුවන් join වෙන්න. join වෙන ඕනම කෙනෙකුට direct WhatsApp number එක lifetime support එක guarantee එකක් දෙනවා 100%ක්. අනිවාර්යෙන් online business එකක් ඇතුළේ success කරනවා. එකම එක condition එකයි තියෙන්නේ වැඩ කරන්න ඕනේ. මොකද මම ඔයාලට කිව්වා ඔයා නිදාගෙන ඉඳින් ගොඩක් කට්ටිය වැඩ කරනවා. වැඩ කරොත් ඕනම කෙනෙකුට සක්සස් වෙන්න පුළුවන්. කැමති නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ ෆීල්ඩ් එක ඇතුළේ සක්සස් වෙන්න ඕනේ නම් ඔයාට පුළුවන් අද ඇවිල්ලා මේ මාස්ටර් කෝසස් එකෙන් join වෙලා ඔයාගේ online business කියන කැරියර් එක හදාගන්න. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා ක්ලබ් එක තියෙනවා. ක්ලබ් එකට join වෙන්න ඕනේ කියලා හිතනවා නම් ක්ලබ් එක ඇතුළේ untapped secret business opportunities ලොකු ප්‍රමාණයක් මේක ඇතුළේ මම කතා කරනවා. සක්සස් වෙන්න ඕනේ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් ක්ලබ් එකට join වෙන්න. ඒ වගේම කවුරු හරි හිතනවා නම් මේවා හරියන්නේ නැහැ personal training එකක් ගන්න ඕනේ කියලා ඔයාලට ඒ opportunity එකක් දීලා තියෙනවා. 1-to-1 training program එක මෙන්න මේ විදිහට launch කරලා තියෙනවා. කැමති නම් ඔයාලට පුළුවන් 1-to-1 training එකක් ඕනේ කියලා හිතනවා නම් මෙන්න මේ training program එකත් book කරන්න. මේ හැම එකම link ටික වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙකුට ඇවිල්ලා බලලා හොඳයි නම් join වෙලා හොඳයි නම් book කරන්න පුළුවන්. මේ online business කියන concept එක ඇතුළේ success වෙන්න ඕනේ කියලා හිතනවා නම් මොකද්ද මේ website එක?
මේ වෙබ්සයිට් එක ගැන මම මීඩියා ස්තරින් කතා කරා. කීයෙන් කී දෙනාද සමහර විට මේ වෙද්දින් ඔයා වැඩ ඇති. නියමයි වැඩ නම් වැඩ නැත්තම් ගිහිල්ලා එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකේ නම තමයි designcrowd.com designcrowd.com එකට යන්න. මේ වෙබ්සයිට් එකෙත් අපිට පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ගියාට පස්සේ මේ වෙබ්සයිට් එකේ තෝරන තරම් බලා ගන්න පුළුවන්. ලංකාවේ කට්ටිය ෆිල්ටර් කරලා බලන්න පුළුවන්. ලංකාවේ කට්ටිය මේ වෙද්දින් මේකේ මිලියනයකට ආසන්න ප්‍රමාණයක් ඔයාට පේනවා ඇති. ලංකාවේ ඩිසයිනර්ස්ලා මේක ඇතුලේ වැඩ. මේන්ලි මේක ඇතුලේ ඩිසයිනර්ස්ලාට තමයි ඔපචුනිටි තියෙන්නේ. ඩිසයිනින් කියන කැටගරිය ලෝගෝ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ෆ්ලයර්ස් වෙන්න පුළුවන්. වෙබ්සයිට් ඩිසයිනින් එහෙම නැත්නම් මෙන්න මේ ඩිසයිනින් කියන ප්‍රොසෙස් එක ඇතුලේ මේකේ ලොකු වැඩ ප්‍රමාණයක් මේක ඇතුලේ කරන්න පුළුවන්. ලොකු වැඩ ප්‍රමාණයක් කරන්න පුළුවන් වගේම මේක ඇතුලේ අර concept එක ඒ විදිහටම තියෙනවා. අර concept එක ඒ විදිහටම තියෙනවා වගේම මේ වෙබ්සයිට් එක යටට ගියාට පස්සේ ඔයාට පුළුවන් වේවි. graphic designer කෙනෙක් විදිහට මෙන්න මෙතනින් තියෙනවා design contest කියන option එක. design contest කියන option එක ඇතුලේ මේක ඇවිල්ලා ඔයාට බලන්න පුළුවන්. බැලුවට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේක ඇතුලේ ලොකු ප්‍රමාණයක් contest available. ලොකු ප්‍රමාණයක් contest available නම් ඔයාට කරන්න තියෙන මොකද්ද? ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. මොකද්ද කරන්න දෙන්නේ? මේ කට්ටිය මේ විදිහට ඉල්ලන දේ ඔයාට ඩිසයින් කරලා දෙන්න තියෙනවා. ඉල්ලන දේ ඩිසයින් කරලා දුන්නාට පස්සේ no issue ඔයාට මේකේ එහෙම නැත්නම් මේ තියෙන ප්‍රයිස් එක ඔයාට මේ කට්ටිය ගෙවනවා. හරි. මම කිව්වා දෙය ප්‍රූව් කරලා පෙන්නනවා. මොකද්ද මම කිව්වේ? ප්‍රූව් කරලා පෙන්නන දේ තමයි. හරි. ඔයා ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට ඇවිල්ලා වැඩ කරනවා. අපි කියමුකෝ මේ විදිහට තමත් ඕන තරම් network available මම අත කතා කරේ නෑ. Fiverr කතා කරේ නෑ. Upwork කතා කරේ නෑ. normally Fiverr Upwork වලත් ඒ විදිහටම genuine විදිහේ process එකක් තියෙනවා. genuine විදිහේ ඔයාට designing process එකක් පුළුවන් නම් no issue වැඩ කරන්න පුළුවන්. ඇස මේවා ෆ්‍රීලාන්සර් නෙට්වර්ක්. ඒ කියන්නේ මෙන්න මේ වගේ ක්‍රවුඩ් එකක් මේ වෙද්දින් හැදිලා තියෙනවා. ක්‍රවුඩ් එකක් හැදිලා තියෙන වෙබ්සයිට් වල මේ විදිහට අපිට වැඩ කරන්න පුළුවන් වගේම හොඳට මතක තියාගන්න. එහෙම නැත්නම් ඔන්ලයින් බිස්නස් කරන කැරිය එකේ ඔයා මේ ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් වල වැඩ කරනවා වගේම ඔයාගේ ස්ටෙප් එකක් ඔයා ඉස්සරහට තියන්න ඕන. ඔයාගේ ස්ටෙප් එකක් කොහොමද ඉස්සරහට තියන්නේ? චුට්ටක් ගිහිල්ලා බලන්නකෝ මේ වෙබ්සයිට් එක. එහෙම නැත්නම් manypixels.co manypixels.co එකේ මේක මොකද්ද? එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක දිගට පස්සේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි ෆ්‍රීලාන්සර් කෙනෙකුගේ next step එක. ෆ්‍රීලාන්සර් එහෙම නැත්නම් ඔයා හිතන්නකෝ ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට ඇවිල්ලා ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් වල වැඩ කරන එකම නෙමෙයි හැමදාම කරන්න ඕන. ඊට පස්සේ පටන් ගන්න ඕන ඔයාගේ නෙට්වර්ක් වල වැඩ කරනවා වගේම ඔයාගේ personal website එක through ඔයාගේ service එක provide කරන්න. එතකොට අපි කියනවා ඒකට urgent එකක් කරනවා. එහෙම නැත්නම් graphic designing urgent එකක් කරනවා. graphic designing තමන්ගේ කියලා web තමන්ගේ කියලා business එකක් එතකොට තමයි start කරන්නේ. මේ තියෙන්නේ ෆ්‍රීලාන්සර් කෙනෙකුගේ next step එක. මෙයාලගේ website එක through තමයි ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙයාලගේ website එක through එයාලගේ service එක provide කරනවා. ගිහිල්ලා බලන්න. ඒක තමයි අපි වෙන්න ඕනේ. ඒක තමයි අපේ step එක. එහෙම නැත්නම් ඊළඟ step එක. එතකොට මේක තමන්ගේ කියලා business එකක් අපිට run කරන්න පුළුවන් මේ virtual space එක ඇතුලේ. මම කියන්නේ වැඩ කරන්න යන process එක ඇතුලේ මම කතා කරා පළවෙනියටම මොකද්ද? එහෙම නැත්නම් spoon flowers එකේ payout එක අපිට ගන්න වෙන්නේ PayPal through. වෙන කරන්න දෙයක් නැහැ. spoon flowers එකේ payout එක දෙන්නේ PayPal through තමයි. ඒ වගේම තමයි අපි කතා කරා people's power no issue people's power එකේ withdrawal එක අපිට no issue payniya PayPal ඒ වගේම bank එකට deposits කරගන්න පුළුවන්. ඒ වගේම තමයි design hill එක ගැන කතා කරා. design hill එකේ no issue payniya ඒ වගේම PayPal වලට withdrawal කරනවා. ඒ වගේම තමයි 99 design PayPal payniya කියන options දෙකෙන්ම payout කරනවා. ඒ වගේම තමයි design crowd එකේ no issue payniya ඒ වගේම PayPal කියන options දෙකේම payout කරනවා. එතකොට අද තියෙන්නේ පුතේ වැඩ කරන්න. ඔයා වැඩ කරේ නැත්නම් හොඳට මතක තියාගන්න no issue වැඩ කරන්න නැතුව ඉන්න. no issue වැඩ කරන්න නැතුව ඔයා හිටියට අනික් කට්ටිය ඉන්නේ නැහැ. අනික් කට්ටිය වැඩ කරනවා. ඒක තමයි වෙන්න ඕනේ. වැඩ කරන්න ඕනේ. වැඩ කරන ඕනම කෙනෙකුට සක්සස් වෙන්න පුළුවන් මේ ෆීල්ඩ් එක ඇතුලේ. ඔව් මම දන්නවා සමහර විට ඔයාලට graphic designing කියන ස්කිල් එක නැහැ. මම කිව්වා major skill එකක්. high demand major skill එකක් graphic designing කියන. මම කිව්වනේ skill හදා ගන්න කෙනෙකුට demand එක තියෙනවා. වෙන option එකක් ඔයාලට පේනවාද skill හදන්න ඕන. work from home concept එක න අපි ගෙදර ඉඳන් නම් අපි අපේ සර්විස් එක සප්ලයි කරන්න අපිට සප්ලයි කරන්න සර්විස් එකක් එපේ සප්ලයි කරන්න සර්විස් එකක් ඕනේ නම් graphic designing කියන ස්කිල් එක බෑයි කියලා ඉන්න එපා ෂුට්ටක් හදාගන්න. මොකද ඒක මහා ලොකු දෙයක් නෙමෙයි. මම හදාගන්න process එකක් දීලා තියෙනවා. A to Z කතා කරලා තියෙනවානේ. මෙන්න මේ master course එක ඇතුලේ A to Z කතා කරලා තියෙනවා Photoshop through කොහොමද graphic designing කරන්න කියන දේ. ෂුට්ටක් learn කරන්න. මොකද learn කරලා තියාගත්තොත් ඔයාටම තමයි benefit එක තියෙන්නේ. ඒ වගේම මතක් කරනවා කැමති නම් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල link එක ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. ඔයාගේ කියලා එහෙම නැත්නම් online business එකක් start කරන්න හිතන් ඉන්නවනම් මේක තමයි process එක. මේ process එකේ මේ ආයුතුයි success වෙන්න ඕනේ කියලා හිතනවා නම් ඒ වගේම තමයි club එකත් වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මම කීව දේ මම හිතනවා ඔයාලට තේරෙන්න ඇති.
අදවත් පටන් ගනී කියලා මම හිතනවා වැඩ කරන්න. ඉතින් කොච්චර හිතුවත් සමහර විට වැඩ කරන්නේ නැති වෙයි. anyway ඔයා වැඩ කරත් ඔයා සක්සස් වෙවි. මොකද ඔයා වැඩ කරන්නේ නැති තාක් ඔයා සක්සස් වෙන්නේ නැහැ. මේ ෆීල්ඩ් එකේ වැඩ කරන කෙනෙකුට විතරයි සක්සස් වෙන්න පුළුවන්. වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න. මොන හරි තියෙනවා නම් comment කරන්න, පොඩි comment එකක් දාලා ඔයාගේ අදහසක් share කරගන්න. මොකද ඒක අපිට වගේම ඔයාටත් ලොකු benefit එකක් තියේවි. අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් සියලු දෙනාට.